පාමුල සිට ඇහැනට සමවැද මා ගයනාගී ඔබට ඇසෙනවද කඳු මුදුනේ සිට දිවැස් හෙළනු මැන පාල වඩන සඳ කිඳුරු සියලු දෙනාටම ට්‍රැවල් කරන ට්‍රැවල් වලට ආස සියලු දෙනාටම සුබ උදෑසනක්. අද දවසේ කාලයට පස්සේ වීඩියෝ එකක් කරනවා. අද අපි යනවා විශේෂ තැනකට, ලස්සන තැනකට. ට්‍රැවල් වලට ආස කරන සියලු දෙනා ගියපු තැනක්. කාලයට පස්සේ මේ කොරෝනා ප්‍රශ්න වලින් පොඩි නිදහසක් හම්බෙලා යන තැනක්. මේක ඇවිල්ලා තියෙන්නේ දෙනියායේ. හැමෝම දන්න පැට්නා අපි යන්නේ. දැන් මං ඉන්නේ හුලන්දාව. අකුරස්ස දෙනියායේ පාරේ හුලන්දාව හරි ඉන්නේ. තව පැයක් විතර යන්න තියෙනවා. තව කිලෝමීටර් 30ක් විතරත් යන්න තියෙනවා. දිගු ගමනක්. අපේ යාළුවෝ ටිකක් ගිහලා තියෙනවා කලින්ම. මේ ඒගොල්ලෝ තමයි මට කතා කරෙන්න කියලා. මමත් දැන් යන්න හදන්නේ. අපි මගෙන් සෙට් වෙමු. මොකද වෙන්නේ කියලා. ජය. දැන් පැට්න යන පාරේ ඉන්නේ. ටිකක් හති. ටිකක් නේ හොඳටම හති. තව ටිකක් යන්න තියෙනවා පයින්. කාලෙකින් මෙහෙම ඇවිදින්නේ. කාපුවේ ප්‍රතිඵල තමයි මේ. ඇවිද ගන්න බෑ යාළුවනේ. වයි මොනව කරන්නද ඉතින්? යන්න එපා ආවන. හොඳ ඉත්තේ කිලිය දෙන්න. කමන්න අපි යමු. මේ පැට්නා ලස්සන පරිසරයක් ඉඳ ගන්න ඉන්න කියලා ගොඩක් ආරාධනා කරන සියලු දෙනාටම එහෙනම් ජය දිගිලම්බ යන ගමන් කියන්න මෙතනට එන්න තියෙන්නේ ගාල්ල ඉඳන් එනවා නම් දෙනියායේ පාරේ ඒ කියන්නේ ඉමදුව පාරේ ඇවිල්ලා එන්න ඕන දෙනියාය නගරයට දෙනියාය නගරයෙන් එන්න ඕන රුක්මල්වාය කියන පාරේ එන්න ඕන ඒ පාරේ ඉවර වෙනවා හරියටම මෙතනින් ඊට පස්සේ මෙතනින් එහාට පයින් තමයි එන්න තියෙන්නේ බයිසිකල් වල යනවා නම් ළඟටම එන්න පුළුවන්. මෙතනට කියන්නේ බුරුස්ගල කියලා. එහෙම තමයි තියෙන්නේ කිලෝමීටර් ගාල්ල ඉඳන් හරියට ගත්තොත් 93ක් විතර තියෙනවා. 93ක් 100ක් විතර තියෙනවා ගාල්ල ඉඳන් ගත්තොත්. තව නැත්තම් ඔයාලට පිටපැද්දරට ඇවිල්ලා පිටපැද්දරින් මොරෝක පාරේ එන්නත් පුළුවන්. හරියානුවේ ගමන අවසානයේ එන්න අපිත් එක්ක ආපු සෙට් එක වෙනදා වගේම චන්නයි ඉන්නවා, පිත්ත ප්‍රොඩක්ෂන් ඉන්නවා, එස්.එල්. නිලෝක ඉන්නවා, අෂාන් මල් ඉන්නවා. මෙතනින් ගමන ඉවරයි. අපි ආයෙත් මේ වගේ ගමනකින් සෙට් වෙමු. ජයවා. සිරාටම බුස්සන්න.